වැලූත එක. වැලූත එකට මොනවද ඕන කරන්නේ? Blonde roux, salt, pepper, white stock. අපිට beef white stock ගත්තොත් බීෆ් වැලූතේ. චිකන් ස්ටොක් ගත්තොත් චිකන් වැලූතේ. ස්ටොක් එක අනුව නම වෙනස් වෙන්න පුළුවන්. රයිට්, මේකෙත් එහෙමයි. රූ එක මොකද්ද වෙන්න ඕනේ? නිවෙන්න ඕනේ. ස්ටොක් එක පොඩ්ඩක් රත් කරගන්න ඕනේ. විතර වැඩි කරගන්න එපා. ගානට දෙන්න. ස්ටොක් එක යන්තම් රත් කරගත්තා. වෙනම පෑන් එකක් ගෙනාවා. ඒකට එකතු කරන්න ඕනේ බ්ලොන්ඩ් රූ එක. වයිට් ස්ටොක් එක, බීෆ් වයිට් ස්ටොක් එක මේකට කලවම් කරගන්න. කැට නැති වෙන්න හොඳට කලවම් කරගන්න ඕනේ. වෙලුත් එක අපිට පාවිච්චි කරන්න පුළුවන් සුප් හදන්න, සෝස් වර්ග හදාගන්න. මේකත් එහෙමයි, වයිට් සෝස් එක වගේමයි, ඕනවට වඩා තික් කරගන්න හොඳ නෑ. රයිට්? ගානට තික් වේගෙන එනකොට අපි මේක අයින් කරගන්න ඕන. යාන්තම් තික් ගතියක් විතරයි තියෙන්නේ. ඊට පස්සේ මේ සුප් එකක් හදන්න ඕන නම් පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් සෝස් එකක් හදනවා නම් අපි මේකට සෝල්ට් පෙපර් දාලා සීසන් කරලා ගන්න. මේකටත් වයිට් පෙපර් පාවිච්චි කරන්න පුළුවන්. රයිට්, මේකත් ටේස්ට් කරලා බලන්න.